ආයුබෝවන්. මම මේ නාවින්න මෙඩිකෙයා ආරෝග්‍ය ශාලාවට ඇතුළත් වුණා. මගේ පාදයේ ඉදිමීමක් කාලාන්තරයක් තිස්සේ පැවතුණු ඉදිමීමක් මට පරීක්ෂා කරගන්න අවශ්‍යයි. ඒ අදාළ පරීක්ෂණ කටයුතු සිදු කිරීම සඳහා මම මේ රෝහලට ඇතුළත් වුණා වෛද්‍ය සරත් රත්නායක මැතිතුමාගේ රෝහලට. මේ රෝහලේ සේවාව ඉතාම විශිෂ්ට බව මෙහිලා මට සඳහන් කරන්න ඕනේ. ඉතාම කාර්යක්ෂමව අදාළ නේවාසික පහසුකම් උපරිමයෙන්ම ලංකාවේ ප්‍රමුඛ රෝහලක තියෙන විදියටම ආකාරයටම මේ මහරගම ප්‍රදේශයේ ස්ථාපිත කරලා තියෙනවා. ඒ පහසුකම් ගැන මට සඳහන් කරනවා නම් නවීනතම වායු සමීකරණ පහසුකම් සහිත කාමර පහසුකම් මට ලැබුණා. අදාළ සනීපාරක්ෂක කටයුතු සඳහා ඉතාම ඉහළ තලයේ පහසුකම් මෙහි සමන්විත වෙලා තියෙනවා. අදාළ පරීක්ෂණ කටයුතු සියල්ලම වාගේ සිදු කරන්න නවීන රසායනාගාර පහසුකම් සියල්ලම මේ ආයතනයේ තියෙන බව මෙහිලා මං සඳහන් කරනවා. ඇත්තටම මේ රෝහල මේ ප්‍රදේශයට සම්පතක් බව මං සඳහන් කරනවා. ඉතාම සාධාරණ මිල ගණන් වලට අදාළ පරීක්ෂණ කටයුතු මං සිදු කරගත්තා. මට ඇත්තටම මේ බොහොම සන්තෝෂයක් ඇති වුණා. මට මේ පරීක්ෂණ කටයුතු වලින් මගේ බරපතල රෝගාබාධයක් නැති බව තහවුරු කරගන්න පුළුවන් වුණා. ඒ නිසා මම මේ රෝහලට සුබ පතනවා. වඩ වඩාත් මේ වගේ කාර්යක්ෂමව කටයුතු කරන්න ඉදිරියට ලැබේවා කියලා.